ආයිබෝන් යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ අපේ ඇඟට අවශ්‍ය විටමින් සහ ಖನಿජ ලවණ ගොඩක් හොඳින් ලබා ගන්න පුළුවන් පළා වර්ගයක් ගොඩක් රසට හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේ පළා වර්ගය ඕනම ගෙවත් එක වගේ හොයාගන්න පුළුවන්. අපි නම් බලමු නිවැරදිව ගොඩක් ලේසියෙන් මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේකට දඹල ටිකක් ලෑස්ති කරගන්නවා. සමහර අය දඹල කෑවට දඹල කොළ කනවද කියලාවත් දන්නේ නැහැ. ඉතින් ඔයාලා මේ විදියට පැහිච්ච නැති දඹල කොළ ටිකක් මේකට ලෑස්ති කරගන්න. ඊට අමතරව ගාගත්ත පොල්, ඒ වගේම කපාගත්ත ලොකු ලුණු, අමමිරිස් සහ සුදු ලුණු ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. ඉතින් දැන් මම මේ විදියට කොළ ටික හොදගෙන මේ ටික හොඳින් කපා ගන්නවා. ඒ වගේම අපි මඤ්ඤක කොළ කොටා ගත්තා වගේ ඔයාලටත් මේක කොටාගෙන අරගන්න පුළුවන්. දැන් මගේ මංගල පිහින් මේ විදියට මේ ටික ලස්සනට කපා ගන්නවා. ඉතින් ඉස්සරහදී ඔයාලට මේවත් නොමිලේ දිනා ගන්න පුළුවන්. ඉතින් ඒකට කරන්න ඕන දේවල් මම ඉස්සරහදී කියන්නම්. එතකන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell එකත් ඕල් දාගෙනම තියාගන්න. ඉතින් යාළුවනේ අපි දඹල කොළ මැල්ලුම කෑවට ගොඩක් අය දඹල කොළ මැල්ලුම හදන්නේ මුකුණු වෙන්න කුටු කොළ වගේ දේවල් නැති වෙලාවට මැල්ලුම සම්පූර්ණ කරගන්න. ඉතින් ඒ වුණාට මේකේ විටමින් වර්ග, ಖನಿජ වර්ග, සහායන වර්ග ගොඩක් අන්තර්ගත වෙනවා. විටමින් වලින් ගත්තන් පස්සේ විටමින් A, ඒ වගේම විටමින් B1 වල ඉඳලා විටමින් B9 වෙනකන් තියෙනවා. ඒ වගේම විටමින් C සහ D අන්තර්ගත වෙනවා. මේ හැම දෙයක්ම අපේ ශරීරයට අත්‍යවශ්‍ය විටමින් වර්ග. ඉතින් ඔයාලා මේ විදිහට පුංචියට මේ ටික කපා ගන්න. ඩොල්ෆින් කොත්තුවට ගෝතම්බ රොටි කැපුවා වගේ ලොකුට කපා ගන්න එපා. කොහොමත් ඉතින් ආතල් කිචන් එකේ ඉන්නේ කම්මැලි නැති කොල්ල ගෙල්ල ටිකක් ඉඳලා ඒක ප්‍රශ්නයක් වෙන්නේ. දැන් මම මේ ටික මේ විදිහට භාජනයකට දා ගන්නවා. ඊට අමතරව අපි ගාගත්ත පොල් ටික මේ විදිහට එකතු කරගන්නවා. පොල් ටික දාගත්තන් පස්සේ අපි ඒක උඩින් ලුණු දා ගන්න ඕන. ඊට පස්සේ කපාගත්ත ලොකු ලුණු මේ විදිහට එකතු කරගන්නවා. ඒ වගේම අමමිරිස් සහ කපාගත්ත සුදු ලුණුත් මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ඔක්කොම ටික හොඳින් අනා ගන්න ඕන. සාමාන්‍යයෙන් යාළුවනේ පොල් එකට ලුණු දාන්නේ අපිට ඊට පස්සේ හැමතැනටම හොඳින් ලුණු රස එකතු වෙන විදිහට මේක අනා ගන්න පුළුවන්. මේ ටික හොඳින් අනා ගත්තන් පස්සේ මම මේක ලිපෙන් තියා ගන්නවා. අනිවාර්යයෙන්ම ලිපේ ගින්දර මේ වෙලාවේදී ගොඩක් අඩුවෙන් තියාගන්න. වැඩි ගින්දරේ තියාගත්තොත් මේකේ තියෙන පෝෂණ ගුණය ඔක්කොම ඉවරයි. ඒ වගේම තමයි මේ ටික මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕන. ඉතින් යාළුවනේ මම මේ විදිහට ගොඩක් කොළ වර්ග හදාගන්න විදිය channel එකට දාලා තියෙනවා. දවස් 7ට කොළ වර්ග 7ක් හදාගන්න පුළුවන් විදියට අපේ ගෙවතු වල හැම පළා වර්ගයක්ම වගේ තියෙනවා. ඉතින් ගොඩක් අය ගැන දන්නෙත් නැහැ. ඉතින් ඔයාලත් මේ වීඩියෝ බලලා මේ හැම දෙයක්ම ඔයාලගේ කැමරට එකතු කරගන්න. ඉතින් මේකේ කොළ පාට පරිස්සම් වෙන විදියට විනාඩි 3ක් විතර අඩු ගින්දරේ රත් කරගත්තන් පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලත් මේක හදලා රස බලන්න. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම බුදු සරණයි. තේ පීඨ.